මල්ලි මහිලා සමිතිය වගේ. ආ මපා. මේක තමයි සභාපති. ආ ටොප් බඩු කෑල්ල. බලහන්කො හතර දෙනාටම එක්කෙනෙක් ඉන්නවා. ආ, බුදු අම්මේ ටොප්. ටොප්. ඒ මල්ලි කමක් නෑනේ. බුදු අපි දෙන්න එකකට ආවේ යුතු වැඩේ කරා යන්. ආ. කොල්ල කැමති. කැමති වගේ. ඒ අනේ හා. බලහන්කො නිකන් මං එනකොට ආහා. මෙන්න මෙයා. අනේ. මෙන්න මුන් කට්ටියත් එක මරා ගන්නවා. ඒ මොකෝ? මං හිතුවා ඇඳුම පාටට කියලා. ආ. බලන් යනකොට මාව බෙදා ගන්න බැරුවලු. ආහා අයියා පාත පාතනේ හිටියේ. මේක තමයි නංගි පැද්දිලට කැමති වෙලාද කොහෙද? ඒ කවියක් තියෙනවා කියන්නේ. ඔය ඒ මෙයාගේ කොණ්ඩේ මගේ කොණ්ඩේ වගේමයි. ආ මපා. බලහන්කො දෙකම එකට ගැලපෙනවා. දෙකම එකට. ඒ අනේ. හැබැයි කවියක් තියෙනවා කියන්නේ. ආලු බුදු අම්මේ කියලා කැමැති. කැමැති. ඒ අම්මට කියහන් ලේලිව හම්බුණා කියලා. ආ රේවම කියන්න. හරි ඔන්න කිව්වා එහෙනම්. අනේ හා. හැඳ යමේ හිරු බැස යන වෙලාවට නිකට අත තියන් බර කල්පනාවක අම්බා. ඉඳ විටදි තනියම හුදකලාවක. ඒ අනේ මොකෝ නැති. මෙයාට දෙන්න පොඩි බඩ්ඩක් ගෙනල්ලා ආ මපා මොකද්ද? පොඩ්ඩක් හිටහන් පුප්පලා දෙන්න හදන්නේ. ආහා ඔන්න පිපිලා බලන්න. ඒ ආහා. මේක පුප්පලා දෙන්න. අනේ පිපිලා තියෙන්නේ. මේක දීලා අන්තිමේ කියමු. අන්තිමේ කියන්න. ගන්න පුතේ. එන්නද ගෙදර කවුරුත් නැති වෙලාවට. ආහා.